මේ තියෙන්නේ ගෝල් ෆේස් එකේ අර අලුතෙන් දැන් කට්ටිය නාන තැන. මේ ගෝල් ෆේස් එක අර සයිඩ් එකේ මේ මොනවාද අර පෝට් සිටි එක පැත්තෙන් අලුතෙන් නාන්නේ. ඒ තැන තමයි තියෙන්නේ. මේ එදා ඇවිල්ලා අපි උදේ බලන් ඉන්නකොට සැඟිලි එකේ උදේ ඉඳන් බලන් ඉන්නකොට මේ ඉස්කෝලේ ළමයි වගයක් ඇවිල්ලා නානවා. දැන් මේ පේන්නේ කොළ පාට වතුර. හරිද? අර ඊට පොඩ්ඩක් එහෙ ඈතට වගේ පේන්නේ නිල් පාට වතුර. මේ ඇවිල්ලා මේ ඉස්කෝලේ ළමයි වගයක් ඇවිල්ලා මේ නානවා. මේ ඇවිල්ලා මේ පේන්නේ මේ බේරේ. ඉතින් ඔය ඔන්න ඔතනින් තමයි බේරේ වතුර මේ ඔය මූදට එකතු වෙන්නේ. ඉතින් මේ හරිය නාන එක එච්චර සුදුසු නෑ කියලා තමයි මං කියන්නේ. මේ මොකද පොඩි ළමයිනුත් එනවා ඉස්කෝලේ ළමයි එහෙම. ඔය කොළ පාටයි වතුර. මේ අවට තියෙන හොටෙල් වල ඔක්කොම ඩ්‍රේනේජ් ලයින් හරවලා තියෙන්නේ ඔය බේර වැවටයි මූදටයි කියලා තමයි කියන්නේ. ඉතින් පොඩි ළමයි අර මේ නාන්න එනවා ඔතනට. මේ අපි දකිනවා ඉතින් උඩ ඉඳන් නානවා කට්ටිය. ඒක නිසා පොඩ්ඩක් පරිස්සමෙන් ඔතන නාන එක නම් සුදුසු නෑ කියලා තමයි මං කියන්නේ..